බලමු දශමය සංඛ්‍යාවක් කොහොමද ද්විමය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරන්නේ කියලා. ඒ කියන්නේ ඩෙසිමල් නම්බර් එකක් බයිනරි නම්බර් එකට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ දැන් අපි අපේ භාෂාවෙන් අපි ගණනය කිරීම අනුව දන්නවා අපි 1 0 සිට 9 දක්වා අපි භාවිතා කරන සංඛ්‍යා. ඒවට අපි කියනවා දශමය සංඛ්‍යා කියලා. මේ 12 10 පාදය. මම දෙකක් භාවිතා කරනවා. මම පළවෙනි ක්‍රමය කියලා දෙන්නම්. දශමය සංඛ්‍යාව ද්විමය සංඛ්‍යාවක් බවට පරිවර්තනය කරද්දී හැමතිස්සෙම අපි දෙකෙන් බෙදාගෙන රිමයින්ඩර්ස් අපි ඉදිරියෙන් ලියා ගන්න ඕනේ. දෙකෙන් බෙදන්න හේතුව තමයි ද්විමය සංඛ්‍යාවක පාදය දෙක. ඒකේ බේස් එක දෙක. ඒ හින්දා අපි ඒක දෙකෙන් බෙදාගෙන යනවා. හරි බලමු. 12 කියන සංඛ්‍යාව අරන් ඒක දෙකෙන් බෙදනවා. 12 දෙකෙන් බෙදපුවම 12 දෙකෙන් බෙදපුවම අපි දන්නවා උත්තරේ 6යි කියලා. එතකොට 6යි ඉතුරු නෑ. රිමයින්ඩ් එකක් නෑ. ඒ හින්දා අපි 0 කියලා දානවා. බිංදුව කියලා දානවා. 6 දෙකෙන් බෙදපුවම 3යි ඉතුරු නෑ. බිංදුව කියලා දාගන්නවා. 3 දෙකෙන් බෙදනවා. 3ට දෙකේව එකක් තියෙනවා. ඒ එක දාලා අපි දන්නවා ඒත් තව එකක් ඉතුරුත් වෙනවා. ඒ එක ඉතුරු වෙන එක ඉස්සරහින් දානවා. එක දෙකෙන් බෙදනවා. එකට දෙකේව නෑ. බිංදුව කියලා දාලා හැබැයි මේ එකට මොකුත් වෙන්නේ නෑ. එකට දෙකේව නෑ. බිංදුව දාලා මේ එක භාවිතයට ගන්න නැති හින්දා අපි මෙතනට ඒක නැවත ලියා ගන්නවා. හරි? ඊට පස්සේ අපි මෙන්න මේ මෙතන සිට ඉහළට මෙන්න මෙතන සිට ඉහළට සංඛ්‍යාව පහළින් ලියා ගන්නවා. 1 1 0 0 දෙකේ පාදය කියලා. කියන්නේ මේ 12 10 වෙනි පාදය ද්විමය සංඛ්‍යාවක් බවට හරවද්දී අපි ඒක ඛේදයක් විදිහට 1 1 0 0 දෙකේ පාදය කියලා අපි ගන්නවා. එතකොට ඔය සංඛ්‍යාවම දෙවෙනි කෙටි ක්‍රමයට අපි ගත්තොත් දැන් 12 10 වෙනි පාදය කියන සංඛ්‍යාව ගත්තොත් අපිට මං ඕකට කලින් කතාවේ කිව්වා ප්ලේස් වැලියු එක කටපාඩම් කරගන්න කියලා. ස්ථානීය අගය කටපාඩම් කරගත්තාම ලේසි. 1 2 4 8 16 32 64 128 256. ඔය විදිහට මතක තියාගත්තාම ඔයගොල්ලන්ට තියෙන්නේ ප්ලේස් වැලියු එක මේ විදිහට ලියාගෙන යන්න. එතකොට 12 10 වෙනි පාදේ අපි කන්වර්ට් කරද්දී හැමතිස්සෙම මතක තියාගන්න මේ සංඛ්‍යා ලියද්දී දෙවෙනි ක්‍රමයේදී අදාළ සංඛ්‍යාවට වඩා අඩු ස්ථානීය අගය තමයි ලියා ගන්න ඕනේ. එතකොට 1 ලියන්න පුළුවන්, 2 ලියන්න පුළුවන්, 4 ලියන්න පුළුවන්, 8 ලියන්න පුළුවන්. ඊළඟට තියෙන 16. එතකොට ඊළඟට තියෙන 16 ලියන්නේ නෑ. ඇයි 12ට වඩා ඒක වැඩි නිසා. අපි මේ 12 මේ සංඛ්‍යාව තුලින් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ සංඛ්‍යා එකතු කරලා 12 හදන්න ඕනේ. හරි. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේකේ අපිට 8 කියන දේ 8 කියන සංඛ්‍යාව ගන්න පුළුවන්. එතකොට 8 කියන සංඛ්‍යාව ගද්දී අපි මේක ඉස්සරහින් එකක් දාගන්නවා. එම්ම ගන්න පුළුවන් 12 හදා ගන්න පුළුවන් තව නම් එක මොකද්ද කියලා. රයිට්. ඊට පස්සේ අපිට පේනවා මේ 4 ළඟම තියෙනවා මෙයාත් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාටත් 1 කියලා දාගත්තා. අනිත් ඒවා ගන්නෙ නෑ. දැන් 8යි 4යි 12යි කියලා අපි දන්නවනේ. එතකොට ඉතුරු සංඛ්‍යාව වලට අපි බිංදුව කියලා දාගන්නවා. මේ බිංදු දෙකක් දාගන්නවා. ඔන්න ඔය ක්‍රමයටම මේ පල්ලෙහා විදිහටම අපිට සංඛ්‍යාව නැවතත් නිරූපණය කිරීමේ හැකියාව තියෙනවා. ද්විමය සංඛ්‍යාවක් ලෙසට.